Hello everyone. අද දවසේ පාඩමෙන් මම ඔයාලට කියලා දෙන්නේ a little late. A little late කියන phrase එක එදිනෙදා කතා බහේදී පාවිච්චි කරන්නේ කොහොමද කියලා. A little late. A little ටිකක් late ප්‍රමාදයි. A little late කියන්නේ ටිකක් ප්‍රමාදයි ටිකක් පරක්කුයි. Let's see how to use this phrase in a meaningful sentence. I went to office a little late today. I went to office මම ගියා කාර්යාලයට a little late ටිකක් පරක්කු වෙලා today අද මම කාර්යාලයට ටිකක් පරක්කු වෙලා ගියේ. I went to office a little late today. I went to office a little late today. අපි එතනදී the office කියලා පාවිච්චි කරන්නේ නැහැ. ඒකට හේතුව we are talking about our own office. අපිම රාජකාරී කරන කාර්යාලය ගැනයි කතා කරන්නේ. ඒ නිසා අපි the පාවිච්චි කරන්නේ නැහැ. අපි තව උදාහරණයක් බලමු. I came a little late. මම ආවේ ටිකක් පරක්කු වෙලා. I came a little late. මම ආවේ ටිකක් පරක්කු වෙලා. I came a little late. අපිට ඕනනම් දාන්න පුළුවන් I came a little late today. I came a little late today. අද මම ආවේ ටිකක් පරක්කු වෙලා. She came a little late today. අද ඇය ආවේ ටිකක් පරක්කු වෙලා. එතකොට අපි කොහොමද කියන්නේ එයා ඊයේ ගෙදර ආවේ ටිකක් පරක්කු වෙලා කියලා. එයා ඊයේ ගෙදර ආවේ ටිකක් පරක්කු වෙලා. එයා කියනකොට he යොදන්නත් පුළුවන් she යොදන්නත් පුළුවන්. මොකද ස්ත්‍රී පුරුෂ භාවයක් පෙනෙන්නේ නැහැ. He came home. Or else you can say she came home. ඇය ගෙදර ආවා. එහෙම නැත්නම් ඔහු ගෙදර ආවා. A little late. ටිකක් ප්‍රමාද වෙලා පරක්කු වෙලා. Last night. ඊයේ දැන් අපි මේ ඔක්කොම එකතු කරලා කියනවා කොහොමද? He came home a little late last night. He came home a little late last night. එතකොට අපි කොහොමද මෙහෙම කියන්නේ? ඕකම පොඩ්ඩක් වෙනස් කරලා. මම ඊයේ ගෙදර ගියේ ටිකක් පරක්කු වෙලා. මම ඊයේ ගෙදර ගියේ ටිකක් පරක්කු වෙලා. I went home a little late last night. I went home a little late last night. අපි ඊයේ නිදාගන්න ගියේ ටිකක් පරක්කු වෙලා. We went කොහාටද ගියේ? To bed. To bed means to sleep. We went to bed a little late last night. We went to bed a little late last night. අපි ඊයේ නින්දට ගියේ ටිකක් පරක්කු වෙලා. දැන් අපි අතීත කාලයෙම මේක කියන්න ඕනේ කියලා නීතියක් නැහැ. මේ බලන්න. දැන් පුරුද්දක් වශයෙන් කවුරු හරි ඔෆිස් එකට එනවා හැමදාම පරක්කු වෙලා. ඉතින් අපි එතකොට කියනවා එයා ඔෆිස් එන්නේ ටිකක් පරක්කු වෙලා. He comes to office a little late. He comes to office a little late. ඔහු වැඩට එන්නේ ඔෆිස් එකට එන්නේ ටිකක් පරක්කු වෙලා. ඇය වැඩට එන්නේ ටිකක් පරක්කු වෙලා. ඒ කිව්වේ ඔෆිස් එකට එන්නේ ටිකක් පරක්කු වෙලා. She comes to office a little late. අපිට මෙතන ඔෆිස් කියන වචනේ වෙනුවට work කියලා යොදා ගන්නත් පුළුවන්. work කියන්නේ වැඩ කරනවා, ඒ වගේම රැකියාවට කියන්නේ work කියලා. එතකොට අපි කතා කරන භාෂාවෙන් කියනකොට කියන්නේ එයා වැඩට එන්නේ ටිකක් පරක්කු වෙලා. අන්න ඒක කියන්නේ he comes to work a little late. He comes to work a little late.
Or else you can say, she comes to work a little late. මම ටිකක් පරක් වෙලා එන්නේ. ඔන්න ගෙදරින් පිටත් වෙනකොට කවුරු හරි කියලා යනවා. එහෙම නැත්නම් කෝල් එකක් දීලා කියනවා අද මං එන්නේ ටිකක් පරක් වෙලා. I'm coming a little late today. I'm coming a little late today. මම ටිකක් පරක් වෙලා එන්නම්. I'll come a little late. I'll come a little late, right? I'll come a little late. මං ටිකක් පරක් වෙලා එන්නම්. හරිද? I'll come a little late, right? අන්න right කියන tag එක අපි පාවිච්චි කරනවා හරිද කියලා කතා කිරීමේදී බහුලව භාවිතා කරනවා මේ tag එක. එහෙමනම් අද දවසේ ඔයා ඉගෙන ගත්තා a little late. ටිකක් ප්‍රමාද වෙලා. A little late. එහෙමනම් a little late කියන මේ phrase එක භාවිතා කරලා ඔයාගෙම කියලා වාක්‍ය නිර්මාණය කරන්න පුරුදු වෙන්න. ඒ පුරුදු වුණාට මදි ඒවා අවශ්‍ය මොහොතේදී භාවිතා කරන්න නම් ඔයා මේක හොඳින් පුහුණු වීම කරලා මතක තියාගෙන ඉන්න ඕනේ. එහෙමනම් යලිත් මෙවැනි වටිනා පාඩමකින් ඉක්මනින්ම හමු වීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමුගන්නවා. නේවාසිකව පුහුණුව ලැබමින් හොඳට චතුර විදියට ඉංග්‍රීසි කතා කරන්න කැමති නම් ඉංග්‍රීසි භාෂාව විධිමත්ව හරියට ඉගෙන ගන්න ගමන් ඉංග්‍රීසි හරියටම කතා කරන්න ප්‍රායෝගික පුහුණු වැඩසටහන් සමග ප්‍රායෝගිකවම ඉංග්‍රීසි කතා කරන්න ඔයා කැමති නම් අනිවාර්යයෙන්ම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් දාන්න. ඔයාට පන්තිවලට එහෙම සහභාගී වෙන්න බැරි නම් මොකද විදේශගත වෙලා ඉන්න අයට මේක ප්‍රායෝගිකව කරන්න බෑ. ඒ නිසා ඒගොල්ලන්ට පුළුවන් ඔන්ලයින් හරහා මේ පන්තිවලට සම්බන්ධ වෙන්න. ඔයාලට වඩාත් උචිත වෙන ක්‍රමවේදය තමයි ඉන්ඩිවිජුවල් ක්ලාස් එක ඉගෙන ගන්න එක. ඉතින් මේ පාරේ උසස් පෙළට පෙළී ඉන්න දුවා දරුවන්ට පුළුවන් ඔන්ලයින් ක්‍රමයට යන්නේ නැතිව නේවාසික පුහුණුවකට දින 21කට 25කට එහෙම නැත්නම් දින 30කට එකතු වෙන්න පුළුවන්. ජීවිතේම වෙනස් කරලා පෙන්වනවා. කයිවාරු නෙවෙයි කරලා පෙන්වනවා. ඇවිල්ලා බලන්න. ඔයාට සැබෑ වෙනසක් සිද්ධ වෙයි. මොකද විධිමත්ව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් පුහුණු වීම කරනවායි කියන කේම තේරුම දවස අවසානයේ වෙන්න කලින් හැම මොහොතකම ඔයාට ඉංග්‍රීසි කතා කිරීමේ පුහුණුවේ හැකියාව ලැබෙනවා. ඉතින් ඒක දින ගණනාවක් එක දිගට කරනකොට බොහෝ දැනුම් සම්භාරයක්. ඒ වගේම ඔයාට අවශ්‍ය කරන ඕනම දෙයක් ඉංග්‍රීසි භාෂාවෙන් කීමේ හැකියාව ප්‍රගුණ කරගන්න පුළුවන්. එහෙමනම් ඔයාට පුළුවන් ජීවිතේම වෙනස් කරන මේ පාඨමාලාවට එන්න. වයස් ભેදයක් නැහැ. ඔයාගේ පෙර දැනුම මොකක්ද කියන එක මට අදාළ වෙන්නේ නැහැ. ඔයා මෙතෙන් ආවට පස්සේ හරියට වැඩ කරන්න කම්මැලි නොවි පුහුණු වෙන්න මම කියන විදිහට වැඩ කරන්න අනිවාර්යයෙන්ම ඔයාට අති විශිෂ්ට ප්‍රතිඵලයක් ලැබෙනවාමයි. ඒ හුදෙක් සර්ටිෆිකේට් එකකට සීමා වෙච්ච සංකේතයක් නෙවෙයි. ඔයාගේ ජීවිතේම වෙනස් කරනවා ප්‍රායෝගික පුහුණුවක් තුළින්.